හායි යාළුවනේ, ඔයාලට කොහොමද? පේනව නේද අපේ චූටි බබාගේ වැඩ? චූටි බබා වුණාට වැඩ නම් චූටි නෑ හොඳේ. ඉතින් මම මේ මෙයාගේ වීඩියෝ ගේන්න හිතුවේ ඔයාලට. අනේ ඉතින් මොකක් හරි ප්‍රශ්නයක හරි ඉන්න කෙනෙක් ඉන්නවා නම් එයාගේ මේ වීඩියෝ එකක් හරි බලලා එක මොහොතකට හරි සතුටු වෙනවා නම් ඇත්තටම ඒක අපිටත් සතුටක්. ඉතින් බලන්නකෝ මෙයා කරන වැඩ. මෙයා කරන්නේ හරිම පණ්ඩිත වැඩ. දැන් ඔය එළවලු මල්ලක් කුස්සියේ ඉඳලා සාලෙට ඇදගෙන ඇවිල්ලා පේනව නේද වල වලින් බෝල ගහනවා. එයාට කරන්න බැරි වැඩක් තමයි ඔය කරන්නේ. ඔය මල්ල උස්සන්නත් දැන් අමාරුයි. ඒ වුණාට එයා කරන්නේ එයාට කරන්න බැරි වැඩ. හැබැයි ඉතින් හරිම ෂෝක්. හරියට ආස හිතෙනවා. අපේ දෝනි කරන චූටි චූටි පණ්ඩිත වැඩත් එක්ක දවස ගෙවෙනවා තේරෙන්නේ නෑ ඉතින්. ඔයාලටත් මේ වීඩියෝ ගෙනාවේ ඔයාලත් බලලා ලස්සනයි නම් අපේ දෝනිට ලයික් එකක් එහෙම දාන්න. අපේ දෝනිගේ YouTube channel එක තමයි සෙම්බුර ප්‍රොඩක්ෂන්. එයාගේ නම සිහස්නා. ඒ වෙනුවට අපි දාලා තියෙන පෙට් නේම් එකක් විදිහට තමයි තියෙන්නේ සෙම්බුර ප්‍රොඩක්ෂන් කියලා. මේ ආදරේට කියන චූටි නමක් විතරයි. ඒ වුණාට හරි ලස්සනයි නේද යාළුවනේ?